ඇයි වැරදි කාම සේවනය කියන්නේ එක? ඒ කියන්නේ බාහිර කාන්තාවක් එක්ක කායික වැසිරෙනවා කියන එක නිරේගාමී අකුසලයන්. එතකොට කසාද බැන්දට පස්සේ එයා නිරේ උපදින්නේ නෑ. එයා තමන්ගේ බිරිඳ. ඒ ඉපදෙන්නේ නැති වෙන්න නම් වන්දි ගෙවන්න ඕන ඈට. වන්දි ගෙවන්නේ කොහොමද? එයාට කන්න බොන්න දෙන්න ඕන. අඳින්න දෙන්න ඕන. එයාව නඩත්තු කරන්න ඕන. එයාගේ ලස්සන අපි පැහැරගත්තා නම් ඒ කෙල්ල ආභරණ වලින් හරි අපි ලස්සන කරන්න ඕන. ගිහි ජීවිතේ ගත කරන අයට කියන්නේ. වෙන කෙල්ලෙක් ඇසුරු නොකර ඉන්න ඕන. ඒක තමයි අර වන්දිය ගෙවිල්ල. තමන්ගේ නෝනාට වන්දි ගෙවන්න ඕන ඈව පරිහරණය කළාට. වෙන කෙල්ලෙක් ඇසුරු කරන්නේ නැතුව. ඉතින් මේවා දන්නේ නැති නිසා මනුස්ස ලෝකේ උපන් අය පව් ටොං ගාණක් කරගෙන මැරෙන්නේ. ඉතින් හරිනේ, ඉතින් නියසිලට ගත්ත පස් පිඩක් වාගේ ප්‍රමාණයක් නේ දෙව්ලොව යන්නේ. මහ පොළොව වගේ ප්‍රමාණයක් හතර අපාය යනවා. කීම හේතුව? හේතුව තමයි ඔය වගේ දේවල් වත් මේ පවුල් ජීවිතේ ගත කරන විදිහෙන් දිව්‍ය ලෝකේ අපාය තීරණය වෙනවා කියලා දන්නේ නැහැ. ලේසි නෑ දුවේ පුතේ මේ පින්වතුනි. මේක ලේසි නෑ. පවුල් ජීවිත ගත කරනවා කියන එක ලේසි නෑ. නේද? පින්වතුනි මෙහෙම එකක් නැද්ද? ඔය මේ කැම්ප් එකේ නම් ඒ ප්‍රශ්න නැතුව ඇති. සමහර කැම්ප් වල ප්‍රශ්නයක් තියෙනවා. කසාද බැඳලා මේ ඉලන්දාරියා සෙබලා ගෑණි එක තැනක කොහෙවත් වෙන ගෑණියෙකුට පඩිය යවනවා. අර ෆෝන් එකෙන් සෙට් වෙච්ච. ඒතර ගෙදර ගෑණිට කියලා ගමේ ගොඩේ කෙල්ලෙක් බැඳලා ඉන්නේ. ලෝන් වලට කැපෙනවා. අර කෙල්ල ලෝන් කියන එක මොකද්ද කියලා දන්නේ නෑ. කෙල්ල කරබාගෙන ඉන්නවා. අහිංසක නෝන්ලා ඉන්නවා කට ගහගෙන ඉන්නේ නෑ. ඒ උන් තවත් මඩවනවා පිරිමි. ඔය අහිංසක කෙල්ලෝ මඩවන්න හොඳ නෑ. පව් සිද්ධ වෙනවා. මොකද තමන්ගේ බිරිඳනේ. ලෝකේ හොඳම බිරිඳ තමන්ගේ බිරිඳනේ. ඒකේ මැඩ වෙනවට කැමති වෙන්න හොඳ නෑනේ. තමන්ගේ නෝනානේ, තමන්ගේ නෝනාට අකුරු දෙකේ නරක වචනේ කියලා බයින්න හොඳ නෑනේ. මොකද ඒ වගේ කෙල්ලෙක් නෙවෙයිනේ බැන්දේ. මැණික රත්තරන් බබා සුදුකි කියන්නේ මැසේජ් ඇහුවේ. බැන්දට පස්සේ ඒකේ කොහොමද අර නරක අකුරු දෙකේ එක්කෙනා වෙන්නේ? ඒ නිසා තමන්ගේ ගෑණිට එහෙම බයින්න හොඳ නෑ. පව් සිද්ධ වෙනවා. දන්නේ නැතුව නඩුව. පිරිමි නොදැන කරන පව්. ඊට පස්සේ මොකද දන්නවද? ඔයාලා දැන් ඊට පස්සේ මම ඔය පිටරට ගියාට පස්සේ පිටරට කොල්ලෝ රස්සාවල් කරන්න යන මට ගොඩක් මුණ ගැහිලා තියෙනවා. හරියට කෙල්ලෝ මේ ෆෝන් වලින් සෙට් වෙලා සල්ලි ගන්නවා. ඒ වගේ ඒවාට කියන්න තියෙන්නේ මොකක්ද දන්නවද? පරණ ණය ගෙවනවා.